Hello, welcome back to Travel with Daddy. ඉතින් guys Kataragama පැත්තේ ට්‍රිප් එකක් යන ඔයගොල්ලන්ට කතරගම ගිහින් නවතින්න පුළුවන් හරිම ලස්සන නිස්කලංක හොටෙල් එකක් තමයි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. වැඩි කතා නැතුව අපි ගිහින් බලමු මේ හොටෙල් එකේ තියෙන රූම්ස් මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් guys ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ දැන් පේන්නේ මේ හොටෙල් එකේ තියෙන ට්‍රිපල් රූම් එක. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ වගේ ටීවී එකක්, මෙන්න මේ වගේ කතා කර කර ඉන්න තැනක් වගේ හැම දෙයක්ම එක්ක අංග සම්පූර්ණ විදිහට මේ රූම් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයගොල්ලෝ දැන් මේ දකින්නේ මේ හොටෙල් එකේ තියෙන ෆැමිලි රූම් එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති guys ඒකත් මෙන්න මේ වගේ අංග සම්පූර්ණ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් TV, AC, fans වගේ හැම ෆැසිලිටි එකක්ම මේ හැම රූම් එකකම බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. Double room, triple room, family room වගේ හැම රූම් කැටගරි එකකම තියෙන රූම්ස් මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අංග සම්පූර්ණ විදිහට මේ හැම රූම් එකම බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පෙර ඩබල් රූම් එක වුණත් guys අර රූම්ස් වගේම තමයි මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඩබල් රූම් එකෙත් ඔයගොල්ලන්ට අර අනිත් රූම්ස් වල වගේම මෙන්න මේ වගේ හැම ෆැසිලිටි එකක්ම තියෙනවා. AC, fans, TV, mirror table එකක් වගේ හැම දෙයක්ම. ඉතින් මේක වොෂ්රූම් පැත්තට ගිහින් බලුවත් guys හැම රූම් එකකම මෙන්න මේ වගේ අංග සම්පූර්ණ වොෂ්රූම් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට මේ වොෂ්රූම් වල හොට් වෝටර් ෆැසිලිටිස් වගේ හැම ෆැසිලිටි එකක්මත් හම්බ වෙනවා guys. ඉතින් කතරගම පැත්ත ගිහින් තමන්ගේ නිවාඩුව නිಷ್කලංකව ගත කරන්න පුළුවන් හරිම ලස්සන හොටෙල් එකක් තමයි මේ ග්‍රෑන්ඩ් දෙටගමුව කියන හොටෙල් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ හරිම ලස්සන විදිහට මේ හොටෙල් එක බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ හොටෙල් එකට එන ඔයගොල්ලන්ට guys කෑම එහෙම ගන්නත් එළියට යන්න අවශ්‍යතාවයක් නෑ. ඉතින් මෙන්න මේ වගේ අපි බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් ගත්තට පස්සේ අපේ බ්‍රෙක්ෆාස්ට් එක හම්බුණා. ඉතින් guys මේ හොටෙල් එක ඇතුළෙම කෑමත් බලා ගන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලන්ට අවශ්‍ය හැම කෑම එකක්ම ඕඩර් කරලා මේ හොටෙල් එකෙන් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ හොටෙල් එක ඇතුළේ රෙස්ටොරන්ට් එකක් තියෙනවා guys. ඉතින් ඔයගොල්ලන්ට පේනවද මෙන්න මේ වගේ පූල් එකට ෆේස් කරලා හදපු හරිම ලස්සන රෙස්ටොරන්ට් එකක් බලා ගන්න පුළුවන්. මම මේ හොටෙල් එකේ ගොඩක්ම කැමති පූල් ඒරියා එකට. ඔයගොල්ලන්ට පේනවද guys මෙන්න මේ වගේ හරිම ලස්සන විදිහට මෙයාලා පූල් ඒරියා එක බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ හරිම ලස්සන මල් එහෙම වවලා guys මාරම නිಷ್කලංකයි මේ පූල් ඒරියා එක. ඉතින් මේ ග්‍රෑන්ඩ් දෙටගමුව හොටෙල් එකේ රූම් එකක් ගන්න ඔයගොල්ලන්ට පූල් ඇක්සස් එහෙම සම්පූර්ණයෙන්ම නොමිලේ හම්බ වෙනවා. ඔයගොල්ලන්ට පේනවද මෙන්න මේ වගේ තමයි මෙයාලා පූල් ඒරියා එක තියෙන්නේ. කතරගම මේන් රෝඩ් එක අයිනෙම තමයි guys මේ හොටෙල් එක තියෙන්නේ. ඊට අමතරව guys ඔයගොල්ලන්ට මේ හොටෙල් එකේ ඉඳන් කතරගම ටවුන් එකට තියෙන්නේ කිලෝමීටර් 1.5ක දුරක් විතරයි. තමන්ගේම වාහනයක ආවත් මේ හොටෙල් එකේ පාකින් ඒරියාස් තියෙනවා වගේම තමයි ඔයගොල්ලෝ බස් එකක ආවත් guys මෙන්න මේ වගේ පාර අයිනෙම හොටෙල් එක තියෙන නිසා හරිම ලේසියෙන් මේ හොටෙල් එකට එන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් guys මම මේ හොටෙල් එකේ නම්බර්ස් ටික මෙන්න මේ විදිහට දාලා තියන්නම්. කැමති කට්ටියට මේ හොටෙල් එකට කෝල් එකක් දීලා බුකින් එකක් දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. රූම් වල ප්‍රයිසස් ගැන කියනවා නම් guys රුපියල් 10500කට ඩබල් රූම් එකක්, 12500කට ට්‍රිපල් රූම් එකක් වගේම 15500කට මේකේ ෆැමිලි රූම් එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් කැමති කට්ටිය මම මේ දාලා තියෙන නම්බර්ස් වලට කෝල් එකක් දීලා බුකින් එකක් දාගන්න වගේම ලංකාවේ කොහේ ගියත් කටු ගන්න නැතුව හොටෙල් හොයා ගන්න ඕන නම් දැන්මම Travel with Daddy YouTube එක subscribe කරලා තියාගන්න. එහෙනම් see you in the next video boys and girls. කට්ටියම සතුටින් පරිස්සමෙන් ඉන්න. Bye bye. Cheers.